Welcome to Winterferry English Academy. I'm Jantali Silva. මුලින්දලම ඉංග්‍රීසි. මුලින්දලම ඉංග්‍රීසි පාඩම් මාලාවේ පළමුවෙන්නයි මේ. ඒ වගේම ඔබට ඉංග්‍රීසි එපා නොවන ආකාරයකට ඉගෙනීමයි මගේ මේ උත්සාහය. හරි, එහෙමනම් අපි පටන් ගනිමු. බලන්න, මෙන්න මේ පින්තූරය දිහා. ඇත්තටම මුලින්ම ඔබේ ඇස ගැටෙන්නේ මෙතනට කොහෙත්ම නොගැලපෙන විදුලි පංකාව. මේක නම් කාට හරි පෙන්වන්නම වටින වැඩක් කියලා ඔන්න දැන් ඔබට හිතෙනවා. වෙනසකට තියෙන ඉංග්‍රීසියෙන් තමයි ඔබ කියන්න යන්නේ. මේ අදහස කියන්නට ඕන පළමුවෙනි වචනය නම් ළඟම තියෙනවා නේද? ෆෑන් එක කියලා ලියාගෙන ඊටත් මෙහායින් සිංහලෙන් විදුලි පංකාව කියලා ලියාගෙන කටපාඩම් කරගෙනද ඔබ මේ වචනේ දැනගෙන හිටියේ? නෑ, කොහෙත්ම නෑ. මේවා දැකලා පාවිච්චි කරලා මේ වචනේම වැඩිපුර වාර ගානක් කියලා ඒ වචනේ නිකම්ම කටට ආවා නේද? අනිත් වචන ටිකත් මෙන්න මේ වගේම නිකම්ම කියවෙනවා නම් හොඳයි කියලා දැන් හිතෙනවා නේද? උවමනා කරන අනිත් වචන වලටත් අන්න ඒ පළපුරුද්ද තිබුණා නම් ඒකත් කියවෙනවා. එහෙමනම් ඒ පළපුරුද්ද හැදෙන විදියට අපි ඉංග්‍රීසි ඉගෙන ගනිමු. ඉංග්‍රීසි භාෂාවේ indefinite article දෙකක් තියෙනවා. A සහ N කියලා. අපි කවුරුත් මුල් වතාවට යම් දෙයක් ගැන කතා කරන්න පටන් ගන්නකොටම මේ indefinite article එක අපිට උවමනා වෙනවා. දැන් ෆෑන් කියන වචනයට ඒ කියන indefinite article එක යොදා ගනිමු. ඒ ඇයි කියලා පස්සේ පැහැදිලි කර ගනිමු. දැන් මෙන්න මේ පින්තූරේ කාට හරි පෙන්නලා ඔබට කියන්න පුළුවන් ඒ ෆෑන් කියලා. ඇත්තටම මේ පින්තූරේ දකින ඕනෑම සාමාන්‍ය සිහිබුද්ධියක් ඇති කෙනෙකුට මේ ෆෑන් එකේ අවුල නම් පෙනෙනවා. ඉතින් පින්තූරේ ඉන්න තැනැත්තගේ අතේ තිබෙන ෆෑන් එකේ නොගැලපෙන බව කියන්න ඔබට දිගම දිග වාක්‍යයක් වමනා වුණේ නැහැ නේද? ඒ ෆෑන් කිව්වම අදහස පැහැදිලි වුණා නේද? මේ වගේ කුතුහලය ඇවිස්සෙන වෙලාවකදී අපි තව කෙනෙකුට මේ වගේ දෙයක් පෙන්වද්දී පේනවද කියලා අහන්නේ can you see කියලායි. Can you see a fan කියලා දැන් ඔබට අහන්න තියෙන්නේ. දැන් හොඳට කල්පනා කරලා බලන්න. උවමනාව තියනවා නම් මේ වගේ යෙදුම් කීයක් විතර ඇත්තටම අපිට එක දවසකදී කරන්න පුළුවන්ද? ඈත අහසේ සරුංගලයක් ඔබ අසල සිටින කෙනෙකුට පෙන්නලා ඔබට කියන්න පුළුවන් සරුංගලයක් පේනවද? Can you see a kite? කිසියම් ජලාශයක් අසල එහි සිරිනරඹමින් සිටින ඔබ වතුරේ දකිනා සිත් ඇදගන්නා සුළු මාළුවෙක් කෙනෙකුට පෙන්නලා මෙහෙම අහන්න පුළුවන්. මාළුවෙක් පේනවද? Can you see a fish? හොඳට සෙනග ගැවසෙන සැනකදී එතෙක් ජංගම දුරකථනයෙන් පමණක් ඔබ සමග සම්බන්ධ වූ ඔබේ යහළුවා ඒ පිරිස අතරේ ඈත සිටින බව දකින ඔබ මාව පේනවද කියලාත් අහන්න පුළුවන්. Can you see me? හොඳයි, අපි නැවතත් පින්තූරයේ දෙස බලමු. Can you see a fan? ඔබ මෙහෙම ඇහුවාම ඔබේ යහළුවාත් දැන් පින්තූරයේ බලලා එයත් මෙන්න මෙහෙම කියන්නයි යන්නේ. ෆෑන් එක සැහැල්ලුයි. දැන් ඔහු කතා කරන්නේ දෙන්නම දැකපු ෆෑන් එකක් ගැනයි. ඒ මේ පින්තූරයෙන් indefinite article එක දැන් භාවිතා කරන්නේ නැහැ. ඒ කියන්නේ ඒ යොදාගෙන ඒ ෆෑන් කියන්නේ නැහැ. ඒ වෙනුවට the යොදාගෙන the fan කියනවා. The fan is light. ෆෑන් එක සැහැල්ලුයි. light කියන්නේ සැහැල්ලු කියන එකයි. the කියන්නේ definite article එක. දැන් අපි දන්නවා මුල් වතාවට කතා කරද්දී indefinite article එක යොදනවා කාගේත් අවධානයට යොමු වුණාට පස්සේ definite article එක පාවිච්චි කරනවා. indefinite article එකට වචන දෙකයි a සහ n. definite article එකට එක වචනයයි the. හිතන්න දැන් ඔබ මෙන්න මේ විදිහේ වාක්‍යයක් කියනවා කියලා. කුඩයක් පෙනෙනවාද? Can you see a umbrella? umbrella කියන්නට අපහසු බවක් දැනෙනවා. umbrella වචනේ පටන් ගන්නෙ vowel sound එකකින්. දැන් vowel sound එකකින් පටන් ගන්න වචනයකට කලින් indefinite article එක යොදන්න වුමනා වෙනකොට අපි n භාවිතා කරලා ඒ උච්චාරණ අපහසුව මගහරවා ගන්නවා. Can you see an umbrella? මේ විදිහට n යොදන ස්ථාන සොයාගන්න පහසුයි. vowels 5යි. A, E, I, O, U. මේ අකුරු වලින් පටන් ගන්න දේවල් වලට මුලින් n දාගන්නයි තියෙන්නේ. An actor, an apartment, an owl, an elephant,
and elevator භාවිතා කිරීමෙන් තමයි මේක පුරුදු කරගන්නත් ඕන. vowel එකම නෙමෙයි අවශ්‍යතාවය. vowel sound එකයි. දැන් university කිව්වට මේක ඕමනා නැහැ. එතනදී මුල් අකුර u කියන්නේ vowel sound එකක් හැටියට නොවේ. university. මෙන්න මෙතනදී අපි කියන්නේ a university කියලායි. බලන්න a university කියද්දී උච්චාරණයට අපහසුතාවයකුත් නැහැ නේද? දැන් මම කැමති මොනවද ඔබට කියන්න තියෙන්නේ කියලා දැනගන්න. මේ විදිහේ වීඩියෝ තවදුරටත් මම හදනවාට ඔබ කැමතිද? Now I want to hear from you. Was this video helpful? Would you like me to make more grammar videos like this one? එහෙමනම් පහට දැක්වෙන comments වල ඒ බව සඳහන් කරන්න පුළුවන්ද? ඔබට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ගැන comment කරන්න මතක තියාගන්න. If so, please let me know in the comment section. If you have a question, remember, just type a comment for me. ඒ වගේම like කරලා subscribe කරන්නත් අමතක කරන්න එපා. And don't forget to like and subscribe for more great English videos just like this. Thanks for watching and have a great day.